Kitchen top tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen top tricks එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඉතින් අද මම ඔයාට අරගෙන ආවා ට්‍රිප් එකක් යනකොට ඒ වගේම ඔයාගේ ගෙදර උත්සව අවස්ථාවකදී ඒ වගේම මීල් ප්ලෑන් එකකට කලින් හදලා තියාගන්න පුළුවන් වගේම ඔයාගේ පිටරට ඉන්න යාළුවෙක්ට උනත් හදලා යවන්න පුළුවන් රසවත් අලබැදුමක් හදන රෙසිපි එකක්. අලබැදුම හදාගන්න මම අර්තාපල් අල 5ක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාට කැමති ප්‍රමාණයෙන් කැමති විශාලත්වයකින් යුතු අර්තාපල් මේ වෙලාවේ යොදා ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ අර්තාපල් අල ටික මම ගොඩක් විශාලත් නැති කුඩාත් නැති ප්‍රමාණයේ හැඩයට තමයි කපා ගන්න. එතකොට අලබැදුමට හොඳ පෙනුමක් එනවා. ඒ වගේම විශාලත්වයෙන් යුතු අල කපා ගන්නෙත් නැහැ මම. ඒ කපා ගන්න නැති. එතකොට අපිට ගැඹුරු තෙලේ ටිකක් මේක බැද ගන්න ඕනේ. වැඩි වෙලාවක් යන්නේ නැතුව ඉක්මනට බැද ගන්න. සාමාන්‍යයෙන් කුඩා ප්‍රමාණයට විශාලත් නොවි කුඩාත් නොවි යන ප්‍රමාණයට තමයි මම මේ අල ටික කපා ගන්නෙ. මීලුණු ගෙඩියකුත් මම අරන් තියෙනවා. ඒකත් මම සිහින්ව කපා ගන්නවා ගැඹුරු තෙලේ බැද ගන්න පුළුවන් විදිහට. ඉතින් ඔයාට මේ අලබැදුම ඔයාගේ වීක්ලි මීල් ප්ලෑන් එකට යොදා ගන්නවා නම් මාසයක් වුණත් ඔයාට සීතකරණයෙන් මේක ගබඩා කරලා ආහාරයට ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය කාමර උෂ්ණත්වය මේක ගබඩා කරලා තියෙනවා නම් දවස් 3ක් 4ක් වගේ කාලයක් මේක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව ඔයාට ඔයාගේ ආහාර වේලට එකතු කරගන්න පුළුවන්. අරන් තියෙන රම්ප කොළ දෙකක් මම සාමාන්‍යයෙන් පොඩි කොටස් වලට කපා ගන්නවා. කරපිංච ටිකත් මේ විදිහට පොඩියට කපා ගන්නවා. සුදු ලුණු බික් 5ක් අරන් තියෙනවා. ඒකත් මම පොඩියට කපා ගන්නවා. ඔයා සුදු ලුණු චොප් කරන්න යන්න එපා. මේ අලබැදුමට මේ විදිහට කපලා ගන්න. ඒ වගේම ඉඟුරු කෑල්ලකුත් අරන් තියෙනවා. ඒ ඉඟුරු කෑල්ලත් මම පොඩියට කපා ගන්නවා. ඉඟුරු කෑල්ලත් ඔයා අලබැදුමට චොප් කරලා අරගන්න එපා. අවුමිරිස් කරල් දෙකකුත් අරන් තියෙනවා. මේ අවුමිරිස් කරල් දෙකත් දිගට හැඩයට මම කපා ගන්නවා. එතකොට අලබැදුමට ලස්සනයි. කපාගත් අමුද්‍රව්‍යයන් වලට අමතරව මම උම්බල කඩ ටිකක් මෙතන කපලා අරගෙන තියෙනවා අලබැදුම හදාගන්න. අලබැදුම හදාගන්න තාච්චියක් ටිපේ තියලා ඒකට මම තෙල් එකතු කරනවා. ඉතින් මේ වෙලාවේ තෙල් එකතු කරගන්න ඕනේ අල ටික ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ ප්‍රමාණයට. ඉතින් තාච්චියේ තෙල් ටිකක් ඔයා වැඩිපුර එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ කපාගත්ත අල ටික මම තාච්චියට එකතු කරගන්නවා. ඒ එක්කම කහ පිංචක් එකතු කරගන්නවා තෙල් වලට. එතකොට අර්තාපල් අල වලට ලස්සන කහ පාටක් එකතු වෙනවා. බැදීගෙන එනකොට ලස්සන රන්වන් පාටක් එනවා. ඉතින් කහ පිංචක් එකතු කරගන්න තෙල් වලට. අල ටික වාගෙට බැදීගෙන එනකොට මම තාච්චියට ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු ගොඩක් එකතු කරගන්න ඕනේ නැහැ. මේ අල ටික තෙල් වලින් බැදීගෙන එනකොට ඒ ලුණු හොඳට අවශෝෂණය වෙනවා. එතකොට හොඳ චීසි රසක් එනවා. ඉතින් කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වෙලා ඉන්න ඔයාට ගොඩාක් ස්තුතියි මගේ channel එක. තාමත් ඔයාට subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම මගේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟම තියෙන bell icon එකත් click කරලා notification on කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාට ඒ වෙලාවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අල ටික හොඳින් බැදුනයින් පස්සේ ඔයා ඒ ටික වෙනම අයින් කරලා තියාගන්න. ඉතින් හොඳ ක්‍රිස්පි ගතියට එන්න අල ටික බැද ගන්න මෙන්න මේ විදිහට. අල ටික බැදුනයින් පස්සේ ඉඟුරු සුදු ලුණු සහ කපාගත්ත බීලුණු ගෙඩිය ගැඹුරු තෙලේ බැද ගන්නවා මම. මෙන්න මේ ආකාරයට ලස්සන රන්වන් පාටක් එනකන් ඉඟුරු සුදු ලුණු ටිකත් ගැඹුරු තෙලේ බැද ගන්න. මේ බැදගෙන මේ ටිකත් වෙනම අයින් කරලා තියාගන්න ඔයා. දැන් තාච්චියේ තියෙන තෙල් ටික සේරම මම මෙන්න මේ ආකාරයට අයින් කරගන්නවා. ඒ අයින් කරලා තාච්චියට මම නැවතත් ඒ තෙල් ටිකෙම තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්නවා.
ඒ තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ මම කපාගත්ත අවමිරිස් සහ උම්බල කඩ ටික තෙල් වලට එකතු කරගන්නවා. ඉතින් අලබැදුමට උම්බල කඩ ටිකක් එකතු කරගන්න පුළුවන් නම් ගොඩාක් රසයි අලබැදුම. ඉතින් හොඳ රසක් එනවා. ඔයාලට පුළුවන් නම් උම්බල කඩ ටිකකුත් එකතු කරගන්න අලබැදුමට. කපාගත්ත අවමිරිස් සහ උම්බල කඩ ටිකත් මද ප්‍රමාණයෙන් බැඳීගෙන එනකොට මං සිහින්ම කපාගත්ත රම්පේ සහ කරපිංචා ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගනිමින් බෙද ගන්නවා. ලුණු ටිකක් සහ කෑලි මිරිස් ටිකක් මම මේ වෙලාවේ එකතු කරගන්නවා. ඒ එකතු කරලා මේ ටිකත් හොඳින් තාච්චි කලවම් කරගනිමින් බෙද ගන්නවා. කෑලි මිරිස් ටික බෙදුනයින් පස්සේ මම බෙදගත්ත අල ටික සහ ලුණු ටික තාච්චියට එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී ඔයා චෙක් කරන්න ඔයා දාපු ලුණු සහ කෑලි මිරිස් වල තියෙන රසයන් ප්‍රමාණවත්ද කියලා. අලවලට ඉතින් ලුණු සහ කෑලි මිරිස් මදි නම් නැවතත් ඔයාට එකතු කරගන්න පුළුවන්. ඒ එකතු කරලා හොඳින් කලවම් කරගනිමින් නැවතත් මද වෙලාවක් මේ අලබැදුම බෙද ගන්න තාච්චියේ. ඉතින් හරිම රසයි මේ අලබැදුම. ඉතින් ඔයාටත් ගොඩාක් ආදරෙන් ආරාධනා කරනවා මේ රෙසිපි එක try කරන්න කියලා. ඔයාගේ මීල් ප්ලෑන් එකට ඒ වගේම ට්‍රිප් එකක් යනකොට හදාගෙන යන්න, ඔයාගේ උත්සව අවස්ථාවකදී විශේෂිත අමුත්තන්ට මේක සංග්‍රහ කරන්න. ඒ වගේම ඔයාගේ පිටරට ඉන්න යාළුවෙක්ට උනත් මේ අලබැදුම හදලා ඔයාට යවන්න පුළුවන්. ඉතින් ගොඩාක් රසවත් අලබැදුමක් කියලා. ඉතින් මට මේක හඳුන්වලා දෙන්න පුළුවන් ඔයාට. ඉතින් මම නිතරම හදනවා මගේ ගෙදර උත්සව අවස්ථාවකදී නැත්නම් වීකෙන්ඩ් එකකදී මම ගොඩක් වෙලාවට මේ අලබැදුම හදනවා. ඉතින් මගේ ගෙදර අයට කන්න. ඉතින් රෙසිපීස් වලට කැමති නම් ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට ගොඩාක් ස්තුතියි. ඉතින් තාමත් ඔයාලට මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න බැරි වුණා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් මේ වගේ අලුත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.